ඕන් දැන් තමා මේ වාහනේ යන්න දෙන්නේ. උදේ ඉඳලම අපි ලොකු ප්‍රශ්නයක් ඇති කෙරුවා. ඒ ප්‍රශ්නේ ඇති කරලා මෙතන හෙන කතන්දරයක් යන්න ගියා. මිනිස්සු පුත්තලම ඉඳලා ඇවිල්ලා දුනා මෙතෙන්ට. යන්න දෙන්නේ නෑ. දැන් ඊට පස්සේ තමයි දැන් මේ කතා කරලා මේ ප්‍රශ්නේ ඇති වෙද්දි තමයි ඕන් යන්න දුන්නේ. මේ බොරුව මෙච්චර දවසක් කෙරුවේ මේ මිනිස්සු බොරුව. ඉංජිනේරු මහත්තුරු සම්පූර්ණ පල්පට්ට බොරු කෙරුවේ. මේක මේ දාලා තියෙන කොන්ක්‍රීට් එක බහිනවා කියලා. අනිත් එක ඒගොල්ලන්ට තව බැරුව ගියා මේ පාලමේ ඇවිල්ලා බර ප්‍රමාණයක් දෙන්න. සැහැල්ලු වාහන වලට යන්න කියන්න පුළුවන්. සැහැල්ලු වාහන වලට යන්න කියන්න පුළුවන්. මේ බර වාහන වලට යන්න මේ තමයි නවත්තන්න ඕනේ. පාලම කැඩිලා නම්. අනිත් එක ඉන්දියාවේ තානාධිපති ඇවිල්ලා පාර විවෘත කෙරුවා නම් එතකොට තවත් මොකද මේ අපේ ඉංජිනේරුවෝ කියන යන්න බෑ කියලා. ඔව් දැන් හරි. දැන් ඔන්න පාර විවෘත කෙරුවා බොහොම අමාරුවෙන්. දැන් හැම වාහනයක්ම යන්න. මේ බොරුව මෙච්චර කාලයක් කරන්නේ කට්ටිය. ඔව්.